වෙනදා වගේම ආදරයෙන් පිළිගන්නවා මිස්ටර් ගැජට් වෙතින් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඊයේ දවසේ මම ඔයාලට කිව්වා මගේ අලුත්ම වීඩියෝ එකෙන් ඔයාලට මේ දවස්වල යන ඔෆර්ස් සම්බන්ධව අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් කරනවා කියලා. ඉතින් ඊයේ දවසෙත් මම ඔයාලට කරා සම්පූර්ණ පාටි බොක්ස් ඔෆර්ස් සම්බන්ධව ගෙනාපු අලුත්ම වීඩියෝ එකක්. අද දවසේ මගේ වීඩියෝ එකෙන් ඔයාලට කරන්න යන්නේ official abans.com කියන වෙබ්සයිට් එක හරහා මේ දවස්වල අපිට මේ සීසන් එකේ දීලා තියෙන ඔෆර්ස් මොනවද කියලා. ඉතින් ඒ හරහා අපිට පාටි බොක්ස් එකක් මිලදී ගන්නවා නම් අපිට 100 කොච්චර ගාණකින් අපිට වට්ටමක් ගන්න පුළුවන්ද? ඒ වගේම මොන වගේ පාටි බොක්ස් තියෙන්නේ? පාටි බොක්ස් වලට අපිට මොනවද හම්බෙන්නේ? ඒ වගේම ගෙවීමේ ක්‍රමයට, ක්‍රෙඩිට් කාඩ් ක්‍රමයට, ඩෙබිට් කාඩ් ක්‍රමයට ගන්න පුළුවන්ද කියලා අපි සම්පූර්ණ වීඩියෝ එකකින් කතා කරමු. ඉතින් මේ දවස්වල පොඩි ගාණක් දීලා ගන්න බලාපොරොත්තු ඉන්නවනම් ලොකු ගණන් වල තිබුණු පාටි බොක්ස් මේ වෙනකොට 150 140 වගේ ලොකු ගණන් වලින් අපිට වට්ටම් විදියට අබාස් ආයතනෙ ඉතින් ලබා දෙනවා. මොකද සමහර පාටි බොක්ස් තියෙනවා මම රිවිව් කරපු ඒ දවස්වල තිබුණු ගණන් වලින් බලන භාගයට භාගයක්ම අඩු වෙලා තියෙනවා. ඉතින් තාමත් පාටි බොක්ස් එකක් ගන්න අදහසින් ඉන්න මගේ කොල්ලෝ කෙල්ලන් ඔන්න අවස්ථාවක් ලැබලා තියෙනවා. ඔයගොල්ලෝ ලොකු ඔපචුනිටි එකක් තියෙනවා. මොකද කොකෝ ඇප් එක හරහා මාසික වාරික සමාන වාරික 3කින් ගන්න පුළුවන් සිස්ටම් එකකුත් මේගොල්ලෝ හඳුන්වා දීමක් කරලා තියෙන නිසා අපිට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් අපේ තියෙන සාක්කුවේ ගන්න සෙට් වෙන්න ඔන්න ගන්න chance එක තියෙන ඉතින් මෙතනදී මම ඔයාලට හඳුන්වා දීමක් කරනවා JVC ඒ වගේම JBL. ඔන්න JBL ආස කරන මගේ කොල්ලෝ කෙල්ලන්ට JBL party speakers වගේකුත් ඇවිල්ලා තියෙනවා. ඒවටත් ඇත්තටම වට්ටම් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඔන්න මේ chance එක මිස් කරගන්න මොකද දෙසැම්බර් මාසේ සහ මේ තියෙන මේ කාල සීමාවේ පමණයි මේ හැම shop එකකම අපිට ලොකු offer එකකට ලොකු benefits එක අපිට ගන්න තියෙන. ඒ හින්දා ඔයාලා අනිවාර්යයෙන්ම party box එකක් ගන්න කවුරුහරි අදහසින් ඉන්නවනම් හොඳ genuine warranty එකක් එක්ක හොඳ company එකකින් දෙන සුපිරිම සර්විස් එකක් එක්ක සෙට් වෙන්න කැමති කට්ටිය ඉන්නවනම් ඔන්න අදහස් වීඩියෝ එකකින් ඔයාලට ගන්න පුළුවන් අදහසක් ගන්න පුළුවන්. ඉතින් ඒ සම්බන්ධව ඔයාලට තියෙන දේවල් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න කියලා මම ආදරෙන් ඉල්ලන ගමන්ම මම අද දවසේ ඔයාලට පාටි බොක්ස් එක ගැන සම්පූර්ණ රිවිව් එකක් නෙමෙයි කරන්නේ. මම පොඩි හඳුන්වා දීමක් පමණමයි කරන්නේ. මොකද තිබුණු ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක අද දවසේ එනකොට ප්‍රයිස් රේන්ජ් එක ගොඩක් පල්ලෙහාට වැටලා තියෙන නිසා. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඒ ගැන දන්න කට්ටිය තවත් කට්ටියන්ට බලන්න කමෙන්ට්ස් කරන්න අමතක කරන්න එපා. ඉතින් තාමත් ඔයාලා මගෙත් එක්ක රැඳිලා ඉන්නේ subscribe කරන්නේ නැතුව නම් අනිවාර්යයෙන්ම යාළුවනේ subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න කියන ගමන්ම අද දවසේ වීඩියෝ එක පැත්තට අපි යන් මොනවද මම අද ඔයාලා වෙනුවෙන් ගෙනල්ලා තියෙන්නේ කියලා. ඔන්න යාළුවනේ මම දැන් මේ ඉන්නේ abans.com official ඒගොල්ලෝගේ වෙබ් පේජ් එකේ ඉන්නේ. ඉතින් ගොඩක් පාටි බොක්ස් වර්ග තියෙනවා. ඉතින් මේගොල්ලෝ කියලා තියෙනවා 123 වගේ 160 70 එක එක ප්‍රමාණ වලින් අපිට වට්ටම් දීලා තියෙනවා. ඇත්තට මේක ඇත්තක්ද කියලා මම ඇත්තටම බැලුවේ මෙන්න මේ ABX3 කියන එක මම ඔයාලට මීට කලින් රිවිව් කරා. ඔයාලට මතක ඇති. එතකොට ඒකේ ගාන තිබුණ 62000ක් ඇත්තටම මේගොල්ලෝ 47999ක් කරලා තියෙනවා. ඉතින් මේගොල්ලෝ ඇත්තටම මේකට ඔෆ් එකක් දීලා තියෙනවා. ඉතින් මේකේ ස්පෙસિෆිකේෂන්ස් ගත්තම විශේෂයෙන් මොකුත් නැහැ ඉතින් කියන්න. මේක ඉතින් වූෆර් එකක්, ටූයිට් එකක්, බ්ලූටූත් රේඩියෝ ඔක්ස් කේබල් එකක්, ඒ වගේම අවුට් එකක් තියෙනවා. ඉතින් මේකට මයික් එකක් දෙන්න තියෙක තමයි ප්‍රශ්නේ. මම ඔයාලට කලින් මේක ගැන එක්ස්ප්ලেইন කරා. ඉතින් ඇත්තට මේගොල්ලෝ කියලා තියෙන විදිහට ABX3 පාටි බොක්ස් එක මේ වෙනකොට රුපියල් 47999කට තමයි දෙන්නේ. කලින් තිබිලා තියෙන්නේ 62999ක එක. හරි මොකද මමත් මේක ඔයාලට එක්ස්ප්ලেইন කරා. හරි ඔය විදිහට තමයි guys මගේ පළවෙනිම අද දවසේ පළවෙනි රිවිව් එක වෙන්නේ. ඉතින් ඔයාලට කැමති නම් Abans එක හරහා මේක කොහොමද දන්නේ මේගොල්ලෝ ගෙවීම ක්‍රමයට ගන්න පුළුවන් කොකෝ ඇප් එක තියෙනවා නම් ඔයාලට මාසෙකට 16000 ගානේ 16000න් 3ක් මූලික ගෙවීමකින් තොරව කොකෝ ඇප් එක හරහා ඔයාලට ගන්න පුළුවන්. කොකෝ ඇප් එක හදාගන්න විදිහ ඕනතරම් වීඩියෝස් වල තියෙනවා. ඔයාලට ඒ සම්බන්ධවත් අවශ්‍ය නම් හරියටම කොකෝ ඇප් එක හදාගන්නේ කොහොමද කියලා කමෙන්ට් එකක් තියන්න මම ඒක ගැන වීඩියෝ එකක් කරන්නම්. හරි යාළුවනේ අපි ඊළඟ පාටි බොක්ස් එකට යම් බලන්න අපේ. ඔන්න ඉතින් හැමදාම JBL අහන මගේ කොල්ලෝ කෙල්ලන්ට ඔන්න අද තියෙනවා JBL party box on the go කියන මොඩල් එක. ඉතින් ඇත්තටම මම මේ JBL Marshall ගැන ඇත්තටම රිවිව් කරන්න කැමති නෑ. මොකද මේකේ මේ sound quality එක ගැන ගොඩක් කට්ටිය කොහොම කිව්වත් මේ මම පෞද්ගලිකවම JBL කියන බ්‍රෑන්ඩ් එකට
මේ කැම්පනේ මොකද මේකත් වෙනවා 2,21,634ක් ඉතින් අපිට 4% ඕෆ් එකක් තමයි දීලා තියෙන්නේ. ඉතින් මේකේ මහා ලොකු දෙයක් නෑ. ඉතින් බ්‍රෑන්ඩ් නේම් එකට පිස්සු වෙట్లా වගේ ඉතින් ගොඩක් අය දිනවා. රයිට් ඒක ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ විදිහට තමයි JBL on the go කියන මොඩල් එක දැන් අද ප්‍රයිස් රේන්ජ් එක තියෙනවා 2,21,634ක් තියෙනවා. ඉතින් මේක කැරිය කරගෙන යන්න පුළුවන් වගේම වයර්ලස් මයික් එකකුත් දීලා තියෙනවා. ඉතින් මේක මං හිතන්නේ වොට් අවුට්පුට් එක අපිට දීලා තියෙනවා මේකේ වොට් 100ක පව එකක් තමා තියෙන්නේ. එහෙම තමයි ඉතින් මේගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. අපිට මේක ගන්න පුළුවන් ක්‍රෙඩිට් කාඩ් වලින් ගෙවන්න ගන්න පුළුවන්. එතකොට අපිට කමර්ෂල් බෑන්ක් එක හරහා ගන්න නම් මන්ත්ලි 5,544ක් තමයි යන්නේ. සම්පත් ක්‍රෙඩිට් කාඩ් වලින් යනවා 9,640 යනවා. ඒ වගේම නේෂන් ට්‍රස්ට් වගේ බැංක්ස් වලින් ගන්නත් පුළුවන්. කොකෝ ඇප් එක හරහා ගෙවීම කරනවා නම් මූලික ගෙවීමක් 7-5ක්වත් ගෙවන්නේ නැතුව වාරික 3කින් ගෙවන්න පුළුවන්. එතකොට එක වාරිකයක් වැටෙන්නේ 73,876ක් තමයි වෙන්නේ. මෙන්න මේ JBL on the go party box එක අපි ගන්නවා නම් අපි බලමු ඊළඟට මොනවද මේගොල්ලෝ හඳුන්වා දීමක් කරලා තියෙන්නේ කියලා. ඔන්න යාළුවනේ ඊළඟ party box එක විදිහට මම ඔයාලට ගෙනාවේ Abans party speaker TD8810B කියන මෙන්න මේ මොඩල් එක. ඉතින් මේකට 10%ක අපිට ඕෆ් එකක් දීලා තියෙනවා. එතකොට මේක කලින් මුදල වෙලා තියෙන 72,999ක. ඉතින් මේ වෙනකොට අපිට ගන්න පුළුවන් 64,999කට. ඉතින් guys අද දවසේ මම මේ ඔයාලට එක්ස්ප්ලেইন කරන මෙන්න මේ party box ගැන දන්නව නම් ඒවා ඔයගොල්ලෝ අරගෙන තියෙනවා නම් අපි අනිත් යාළුවන්ටත් බලන්න අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් තියන්න. ඒක තමයි මම ඔයාලගෙන් ඉල්ලන්නේ. ඉතින් මේකත් අපිට ගන්න පුළුවන් විවිධ ක්‍රෙඩිට් කාඩ් සරහා ගන්න පුළුවන්. ඉතින් සියලුම ක්‍රෙඩිට් කාඩ් සරහා ගන්න පුළුවන් වගේම අපිට මේ කොකෝ ඇප් එක හරහාත් ගන්න පුළුවන් මාසෙකට 21,667ක් වගේ ගාණක් ගෙවලා වාරික 3කින් ගන්න පුළුවන් මූලික ගේම් එකෙන් තොරව. ඉතින් එතකොට මෙන්න මේ විදිහට අපිට සමාන වාරික 21,667 ගානේ සමාන වාරික 3කින් තමයි කොකෝ ඇප් එක හරහා ගන්න නම් ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි මේගොල්ලොන්ගේ TD8810B කියන පාටි බොක්ස් එකේ ප්‍රයිස් රේන්ජ් එක අද දවසේ වෙන්නේ 64,999යි. ඉතින් මේකේ ගත්තාම Bluetooth තියෙනවා. power නම් දීලා තියෙන්නේ watt 80ක තමයි. ඉතින් 2.1 sound system එකක් දීලා තියෙනවා. USB player FM tune microphone out එකක් power bank එකක් තියෙනවා. මිලියම්පියර් එකක අවුට්පුට් එකක් එක්ක වෝල්ට් 5ක පවර් බැංක් එකකුත් මේකේ ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. ඉතින් LED ඩිස්ප්ලේ එකක් දීලා තියෙනවා. එතකොට ඇප් කන්ට්‍රෝල් එකක් වගේම මේ වගේ දේවල් තමයි. ඉතින් විශේෂ ස්පෙસિෆිකේෂන්ස් විදිහට මේගොල්ලෝ සඳහන් කිරීමක් නැහැ. ඉතින් මේකට වයර්ලස් මයික් එකක් නම් මේගොල්ලෝ දෙන්නේ නැහැ. ඒකත් පොඩි අඩුපාඩුවක්. ඉතින් බලන්න ඔයාලා මේ සම්බන්ධව දන්න කෙනෙක් ඉන්නවනම් මට මැසේජ් එකක් අනිවාර්යයෙන්ම තියන්න. ඔන්න යාළුවනේ අද දවසේ ඇත්තටම Abans එක කරා ගන්න පුළුවන් සුපිරි වට්ටමක් තියෙන මේ ස්මාර්ට් ඩිවයිස් එකක් තියෙනවා. මෙන්න මේ JVC portable party speaker එක තියෙනවා. ඔයාලා මේක ගැන දන්නවා ඇති. මීට කලින් මේක 69,999 හරි මේ ගාන හරියටම හරි. මොකද මමත් මේක බලලා තියෙනවා. ඉතින් මේකේ නම් JVC කියන්නේ සුපිරි බ්‍රෑන්ඩ් එකක්. ඔයාලා දන්නවා Abans එකෙන් කරන. ඉතින් මේකේ free wireless mic එකක් වගේම අපිට remote control එකකුත් දීලා තියෙනවා. එතකොට අපිට කොකෝ ඇප් එක හරහා ගන්නවා නම් මේක ගන්න පුළුවන් 11,667 ගානේ වාරික 3කින් කැපෙන්න ගන්න පුළුවන් වගේම අපිට ගොඩක් දීලා තියෙනවා ක්‍රෙඩිට් කාඩ් සරහත් මේක ගන්න පුළුවන්. ඉතින් වොට් 800ක් තියෙනවා කියලා තියෙනවා. මම ඉතින් හිතන්නේ වොට් 800ක් ඇති කියලා. නමුත් ඇත්තටම මේක සෑහෙන්න වටිනා. මොකද බ්‍රදර් මේ කලින් මම මේක බලනකොටත් මේ 69,000 ගාන හරියටම හරි. ඉතින් මේක මේ යන ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක ඇත්තටම වොරන්ටි එකකුත් එක්ක හොඳ වොරන්ටි එකක් දෙන කම්පැනි වොරන්ටි එකක් දෙන අවුරුද්දක ඇත්තටම වටිනා මේ ගානට. ඉතින් ඔන්න මේ අවුරුදු අවසානයේ ඔයාලා මේ සීසන් එකේ නත්තල් සීසන් එකේ පාටි බොක්ස් එකක් ගන්න හිතේ තියාගෙන ඉන්නවා නම් අන්න හිතේ සිහිනේද මම රෙකමන්ඩ් කරන මේ JVC පාටි බොක්ස් එක ඇත්තටම හොඳයි. ගෙවන මුදලට සරිලන ලොකු ගණන් වලට යනවට වඩා අපි බලමු මේ විදිහට තමයි ඉතින් ඒගොල්ලෝ දීලා තියෙන 50%ක ඕෆ් එකක් දෙනවා කියලා තමයි කියන්නේ. ඒ වගේම
ලස්සන ඩිස්ප්ලේ එකක් වලට පේන තියෙනවා පෙන්නේ නේද RGB light system එක මාරම ලස්සනයි හොඳ build quality එකකින් මේක හදලා තියෙනවා ඉතින් ඔය විදිහට තමයි ඉතින් side අපිට තියෙන්නේ මෙන්න බලන්න මේ විදිහට තමයි අපිට ඩිස්ප්ලේ වෙන්නේ panel board එක ඉතින් ඇත්තටම හොඳ build quality එකක් තියෙන හොඳයි JVC brand එක ඉතින් ඔන්න ඔයාලා මම දාපු party box අතරේ මම මේක recommend කරන කාට හරි අදහසක් තියෙනවා මොකද KOKO app එක හරහාත් අපිට පොඩි මුදලකින් වැඩි පටන් ගන්න පුළුවන් ඉතින් 11000ක් වගේ තියෙනවා නම් අපිට match එකක් ගහ ගන්න පුළුවන් ඒ හින්දා මේ ඔන්න guys අද දවසේ මේ විදිහට තමයි මගේ අනිත් party box එක තියෙන අපි ගිහිල්ලා බලමු තව Abans ලගේ මේ වෙනකොට දීලා තියෙන offers එක අපිට හම්බෙන්නේ මොන වගේ party box ද කියලා ඔන්න යාළුවනේ ඒ වගේම JBC එකෙන් හඳුන්වා දීලා තියෙන තවත් 1600 වොට් තියෙන මෙන්න මේ වයර්ලස් ස්පීක එකත් අපිට 140ක ඩිස්කවුන්ට් එකකින් හම්බ වෙනවා මොකද මේක ලක්ෂයකට තමයි තිබුණේ 99999කට නමුත් අද වෙනකොට මේක 59999 කියන රුපියල් 60000කට 140ක්ම අපිට වට්ටමක් දීලා තියෙනවා ඇත්තම වටිනා ඉතින් මේකෙත් වයර්ලස් මයික් එකක් වගේම අපිට රිමෝට් කන්ට්‍රෝල් එකක් දීලා තියෙනවා මෙන්න මේ විදිහට තමයි ඉතින් මේ අපිට පාටි බොක්ස් එකේ ඉදිරි පසපෙනුම දකින්න තියෙන හොඳ ලයිට් සිස්ටම් එකක් දීලා තියෙනවා ඇත්තටම මේ පාටි බොක්ස් එක නම් මම ඔයාලට කොහොමත් රෙකමන්ඩ් කරනවා මොකද මේක මම කලින් Abans එකේ බලනකොට තිබුණ මේ 99999 තමයි ඉතින් අපිට KOKO app එක හරහා ගන්න පුළුවන් හින්දා මාසෙක රුපියල් 20000ක වගේ මුදලකින් සමාන වාරික 3කින් අපිට මේක ගන්න හැකියාවක් තියෙනවා KOKO app එක හරහා ඔව් මේගොල්ලෝ ඉතින් 20000ක් කියලා තිබ්බට වැරදි මේක යන්න ඕන දැන් 69000ක් 59000ක් හරි 20000 ගානේ වාරික සමාන වාරික 3 කියන 60000ක් වෙන අපිට ගන්න පුළුවන් ඔනේ යාළුවනේ ඔයාලට මේ සැරේ Abans එක හරහා 140ක වට්ටමක් එක්ක අවුරුද්දක වොරන්ටි එකකුත් එක්ක JVC වොට් 1600 අපිට පාටි බොක්ස් එකක් කියලා තියෙනවා ඉතින් කාට හරි අදහසක් තියෙනවා නම් මම මේ කාලේ පාටි බොක්ස් එකට යනවා කියලා ඉතින් හොඳ වොරන්ටි එකක් තියෙන හොඳ කම්පැනි බ්‍රෑන්ඩ් එකක් තියෙන මෙන්න මේ පාටි බොක්ස් එක ඔයාලට යන්න පුළුවන් දැන් මේ වොට් 600 PMPO නිව් ස්ටොක් ඇවිල්ලා තියෙනවා කියලා මේගොල්ලෝ කියනවා ඉතින් ඔහොම තමයි විස්තර තියෙන්නේ මේකේ විශේෂ ස්පෙસિෆිකේෂන්ස් විදිහට මේගොල්ලෝ සඳහන් කිරීමක් නැහැ ඉතින් FM රේඩියෝ NFC වගේ දේවල් තියෙනවා අපිට අනිත් ඒ වගේම ගිටාර් ඉන්පුට් එකක් TF කාඩ් එක SD කාඩ් එක USB line in aux mode ඒ වගේ bass boost switch එකකුත් අපිට දීලා තියෙනවා ඔය වගේ දේවල් ටිකක් තමයි ඉතින් මට මේකේ ફોකස් කරන්න ඕනලා තියෙන මේකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් කියන්නේ මේ ප්‍රයිස් රේන්ජ් එක තමයි මම අද ඔයාලට හඳුන්වා දීමක් කරන්න ඉතින් ඔයාලා මේකෙන් පොඩි අයිඩියා එකක් ගන්න අපි බලමු මේ ඕනෑම කෙනෙකුට පුළුවන් මෙන්න මේ Abans official මේගොල්ලෝගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා මේ සම්බන්ධව වැඩිදුර බලා ගන්න. ඒක හරහා ඔයාලට මේ KOKO app එක හරහාත් buy කරගන්න පුළුවන්. අපි බලමු ඊළඟට මේගොල්ලෝ අද දවසේ අපිට Abans එක හරහා මොනවද හඳුන්වා දීලා තියෙන්නේ කියලා. ඔන්න ඉතින් හැමදාම අහනවනේ JBL අපිට රිවිව් කරන්න නැද්ද කියලා. ඔන්න JBL පිස්සොන්ටම ගෙනල්ලා තියෙනවා. ස්ටේජ් 320 ස්පීකර් එක දන්නවා ඔයාලා 259999ක් තමයි මේගොල්ලෝ කියන්නේ. ඉතින් මේ තෙන්නක් දීලා තිනවා ක්‍රෙඩිට් කාඩ් හරහා ගන්න වගේම KOKO app එක හරහාත් 86667 කියන ගානෙන් අපිට සමාන වාරික 3කින් buy කරගන්න පුළුවන්. ඇත්තට මම මේක ගැන එක්ස්පීරියන්ස් කරලා නැති හින්දා මට ඔයාලට ලොකු විස්තරයක් කියන්න දන්නේ නැහැ. ඉතින් JBL කියන්නේ ඉතින් බ්‍රෑන්ඩඩ් එකක් ඕනම කෙනෙක් ගන්නවා. ඉතින් මෙන්න මේ මුදල් වියදම් කරලා ජෙනුවින් හොඳ ඉන්ටර්නැෂනල් බ්‍රෑන්ඩ් එකක් හොයන කට්ටියන්ට ගන්න පුළුවන් ලොකු ගණක් වෙන්නේ. ඉතින් 2,60,000කට තමයි මේගොල්ලෝ ඉතින් කියන්නේ. මේකේ build quality එක සහ මේකේ ස්පෙસિෆිකේෂන්ස් ගැන ගොඩක් මම ඔයාලට එක්ස්ප්ලেইন කරන්න යන්නේ නැහැ. මොකද ඇත්තට මම JBL පාවිච්චි කරන්නේ නැති නිසා ඉතින් දන්න අය මේ සම්බන්ධව අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මොකද අපේ මේ channel එකේ ඉන්න කොල්ලෝ කෙල්ලන්ට ID එකක් ගන්න පුළුවන්. උත්තර මෙන්න මේ විදිහට තමයි මෙයාලගේ තියෙන. ඉතින් JBL කියන්නම් පිස්සුවක්. ඉතින් ඒකේ තියෙන quality එක නම් ගන්න බෑ අනිත් කෝකෙන්වත්. නමුත් ඉතින් මේ price range එකේ මම හිතන්නේ මේකට මේගොල්ලෝ 3%ක තමයි off එකක් දෙනවා කියලා තියෙන්නේ. stage 320 ඔය ගැන දන්න කවුරු හරි ඉන්නවා අනිවාර්යයෙන්ම කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් තියන්න. අපි බලමු අද දවසේ මොනවද තව Abans ලා අපිට දීලා තියෙන offers කියලා.
ඔන්න ඉතින් JBL ලගේ ක්ලබ් 120 කියන Bluetooth ස්පීකර් එක තියෙනවා. ඉතින් මේ party box එකත් සුපිරි party box එකක්. ඔයාලා දන්නවා ගොඩක් අය මේක මගෙමුත් අහලා තියෙනවා. ඉතින් එක්ස්පීරියන්ස් කරලා තියෙන කට්ටිය මේ සම්බන්ධව අපිට කියන්න. මොකද මගේ යාළුවෝ ගොඩක් ආසාවෙන් ඉන්නවා JBL ගැන අහන්න. ඉතින් මේක නම් මේගොල්ලෝ 1,89,999 ඒ කියන්නේ 1,90,000කට තමයි ප්‍රයිස් කරලා තියෙන්නේ. එතකොට එක්ස්ට්‍රා අපිට 105ක ඔෆ් එකක් තියෙනවා. එකත් මේ කාලේ වටිනවා. මොකද අපිට අනිවාර්යෙන්ම අඩුවට ගන්නව නම් ඔෆර්ස් හම්බෙන්නේ මෙන්න මේ සීසන් වලට විතරයි දෙන්නේ. ජනවාරි මාසේ මුල් සතිය වෙනකොට, එතකොට දෙසැම්බර් මාසෙට, අප්‍රේල් වලට වගේ තමයි ඉතින් ඕනම ආයතනයකින් මේ වගේ ඔෆර්ස් දෙන්නේ. ඉතින් ඔයාලට වටිනවා කියලා හිතෙනවා නම් බලන්න මේ Abans එකේ මේ දවස්වල මේ යන ඔෆර්ස් try කරලා බලන්න. ඉතින් මේකත් කොකෝ ඇප් එක කරා 63333න් අපිට සමාන වාරික 3ක් කරහා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි guys අද දවසේ මගේ වීඩියෝ එකේ අවසානයේ ඇවිල්ලා තියෙනවා. ඉතින් එන්ඩ් එකට යන්න කලින් මම ඔයාලට හැමදාම වගේ ඉල්ලන්නේ මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඒ වගේම තමයි මේ වගේ සුපිරි වීඩියෝස් ඔයාලගේ ළඟට ගෙන්න ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම ඔය bell notification එකත් ඕල් දාලා තියාගන්න. ඉතින් තාමත් subscribe කරලා නැති මගේ යාළුවන්ට ආදරයෙන් ඉල්ලනවා subscribe කරලා මගෙත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් ඔයාලට අවශ්‍ය කරන තව මොනවා හරි විශේෂ තියෙනවා නම් මම AliExpress ගැන මුලින් කරා. මේ දවස්වල AliExpress ගැන කරන්නේ නැහැ. මොකද party box series එකක් යන නිසා. ඉතින් තවත් මම ඔයාලට මේ සීසන් එක යන offers සම්බන්ධව ඊළඟට එන වීඩියෝස් වලින් මම ඔයාලට explain කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් guys හැමදාම කියනවා වගේ subscribe කරලා එකතු වෙන like කරන්න, comment කරන්න අමතක කරන්න එපා කියන අද දවසේ වීඩියෝ එකේ end එකට යන්න කලින් ඔයාලා පරිස්සමින් ඉන්න. ඔයාලට සදා ජය. ඔන්න යාළුවනේ ඔයාලා ඉතින් එක බෙටිං සයිට් වල බෙටිං කරලා අතේ තිබ්බු සියලුම සල්ලි ලොස් වෙලා දින්නේ. ඉතින් ප්‍රශ්නේ තියෙන්නේ ඔයාලගේ ලක් එකේවත් නෙමෙයි. ඉතින් ඔයාලා දැනට පාවිච්චි කරන ඔන්න ඔය බෙටිං සයිට් එකේ තමයි ඔයාලගේ ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් අලුතෙන්ම රිලීස් වෙච්ච අලුත්ම අප්ඩේට් එකේ බෙටිං සයිට් එකට ගිහිල්ලා අපි ලක් එක පුරඟා බලමුද? එහෙනම් ඉතින් ඔයාලට පළවෙනි වතාවට මේක රෙජිස්ටර් වෙන කෙනෙක් නම් ඔයාලගේ දාන මුළු මුදල දෙගුණ කරගන්න වගේම ලැප්ටොප් iPhones වගේ තවත් ලොකු ටැග් වලට ඔයාලට යන්න පුළුවන්. ඉතින් මේ දවස්වල තියෙන IPL, LPL වගේ ඕන ක්‍රීඩාවකට ඔයාලට ලාන්ච් තියන්න වගේම වෙනත් ලයිව් වගේම තවත් සයිට්ස් ඕන තරම් මෙන්න මේ ගේම් එක හරහා කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ දවස්වල තියෙන හොඳම මම රෙකමන්ඩ් කරන සයිට් එක තමයි මෙන්න මේ 1xbet කියන බෙටිං සයිට් එක. ඉතින් මෙන්න මේ ප්‍රොමෝ කෝඩ් එක හරහා ඔයාලට පුළුවන් ඔයාලගේ දාන මුදල දෙගුණ කරගන්න වගේම අලුත්ම අප්ඩේට් එකට යන්න පුළුවන් මේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන link එක හරහා. ඉතින් ඔයාලට ආදරෙන් ආරාධනා කරනවා ඔයාලගේ අතේ තියෙන සල්ලි loss නොවි genuine විදියට ඔයාලට මැච් එකක් ගහ ගන්න ඕන නම් සෙට් වෙන්න මෙන්න මේ link එක හරහා ගිහිල්ලා අනිවාර්යයෙන්ම මේ ප්‍රොමෝ කෝඩ් එකත් භාවිතා කරන්න. ඔයාලට ජය නියතයි. Yeah.